තමයි. අදත් ජෑත් විත් ඇන්තුරින් වලට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. හුඟ කාලයකට පස්සේ තමයි මේ වීඩියෝ එකක් දාන්නේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක. ඉතින් අද ඔයගොල්ලන්ට ගෙනාවේ වටිනාකමින් ඉහළ ෆ්ලෑෂ් ශිබෝරි පළවෙනි මල සමග ප්ලාන්ට් එකක්. මෙන්න මේ බලන්න හරි ලස්සනට හැදුණු පැලයක් තමා මෙතන තියෙන්නේ. චූටිම පැලයක් ලොකු කරපු එකක්. මේ බලන්න මෙහෙම ඉස්සපුවහම වැටෙන්නේ නෑ. එච්චරකට මුල හොඳට ගිහිල්ලා මේ කට් කරගන්න පුළුවන් සයිස් එකේ මදර් ප්ලාන්ට් එකක්. මේ බලන්නකෝ ඔයගොල්ලොම හිතන්නකෝ කොළ ගොඩක් තියෙනවා. පළවෙනි මල තමයි තාම තියෙන්නේ. මෙයා ගොඩාක් ලොකු වෙන එකක්. ඉතින් කැමති නම් ඔයගොල්ලන්ට වටිනවා කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. එහෙනම් අදට ගිහින් එන්නම් ඔයගොල්ලන්ට සුබ දවසක්. මෙයාගේ ප්‍රයිස් ගැන කිව්වොත් මෙයා ඔයගොල්ලන්ට රුපියල් 12,500කට ගන්න පුළුවන්. ඉතින් අදට ගිහින් එන්නම් ඔයගොල්ලන්ට සුබ දවසක්. මම ආයෙත් මෙවැනිම වීඩියෝ එකකින් ඔයගොල්ලන් ළඟට එනවා. බුදු සරණයි.